ඔන්න එලීනගේ පළවෙනි මැලේසියා ගමන. අපේ තුන්වෙනි මැලේසියා ගමන. මේ ට්‍රිප් එක වෙල් ප්ලෑන් ට්‍රිප් එකක්. අපි දැන් ඉන්නේ බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළේ. I think මේ ට්‍රිප් එකේ තව විශේෂයක් තියෙනවා නේ. ඔව් අපිත් එක මේ පාරේ යනවා අපේ තව කවුද? මැජික් කම්පාස් එකේ යෂි අනුරාධයි. ආයි වේවා. ඔන්න මේගොල්ලන්ගේ channel එකේ ඕගොල්ලන්ට මැජික් කම්පාස් එකෙන් ෆුඩ් ගැන නේ මැලේසියාවල ෆුඩ් ගැන අපි ඉන්ට්‍රොඩියුස් කරලා දෙනවා. පුචි පුචි. එහෙනම් අපි කට්ටියත් එක්ක යන්න. මැලේසියා. ඉතින් අද අපේ ට්‍රාන්සිට් එකක් තියෙනවා සිංගප්පූරු වල. ඒ වගේම අපි ෆස්ට් ටයිම් තමයි සිංගප්පූරු එයාලගෙන් ෆ්ලයි කරන්නේ නේද? අපේ අද ගේට් නම්බර් එක ගේට් නම්බර් 7. ට්‍රාන්සිට් එක තියෙන්නේ සිංගප්පූරු වලින් සිංගප්පූරු ඉඳලා පිනන් වලට නේ. පිනන් වලට අපිට තව පැයක් වගේ තමයි හරියටම තියෙන්නේ ෆ්ලයිට් එකට. එකට තියෙන්නේ පැයක් විතර. අපිට ෆ්ලයිට් ටයිම් එකක් තියෙන. කියන්නේ සිංගප්පූරු ඉඳලා පිනන් යන්න තියෙන්නේ පැයකමාරක් වගේ පොඩි වෙලාවක්. ඒකම තමයි සිංගප්පූරු එයාලයින් එකේ අපි දැන් ගොඩක් කාලයකට පස්සේ ඉතර ලොකු ෆ්ලයිට් එකක් ආවේ. ඉතින් ඉකොනොමික් ක්ලාස් එකේ සෑහෙන හොඳ ෆැසිලිටිස් තියෙනවා. මානව කන්ෆර්ටබල් අනිත් කෑම බීම අපිට බ්ලැන්කට්ස් හැම දෙයක්ම තියෙනවා. කෑම මාරම රසයි. ඇත්තටම රසයි. අනික ඩෙසර්ට්, සැලඩ්, රයිස් එතකොට හැමදේම තිබ්බා. ඒ වගේම ඉන් ෆ්ලයිට් එන්ටර්ටේන්මන්ට් තිබ්බා, Wi-Fi ෆැසිලිටි තියෙනවා. සිංගප්පූරු එයාලයින් කියන්නේ හොඳ මම හිතන්නේ සර්විස් එකක් දෙන ෆ්ලයිට් එකක්. මට හිතෙනවා අපි දැන් මෙතන ඉඳලා දිගටම සිංගප්පූරු එයාලයින් යයි කියලා. කොළඹ ඉඳලා සිංගප්පූරුවට ආව කිලෝමීටර් 2800 ගණන් නේ මචං. කිලෝමීටර් ගණන් කරාද බං? අය අර ඉන්ෆර්මේෂන් මේව එක තිබ්බේ නැත්තම් වෙනතර වැලෙන්නේ නැහැ නේ. ඊළඟ ෆ්ලයිට් එකට ටක් ගාලා යන්න ඕනේ. කට්ටිය වෙක්කන් යන තමයි අමාරු. මොකද මේ වගේ ලස්සන තැන් තියෙනවා. අපි එන දවසේ බලමු සිංගප්පූරු එයාපෝට් එකේ වැඩි වෙලාවක් ගත කරන්න. දැන් පොඩ්ඩක් පරක් වෙලා තියෙනවා. මේ කුචියන් බුචි. එතකොට කුචියන් බුචි එකේ පේනවා ට්‍රැවල් විත් වයිෆ් එකේ යාළුවෝ ටික. ආවා ඔන්න මැලේසියාවල පෙරන් අයිලන්ඩ් එකට. මේකට එනකොට හරියට නිකන් ෆීල් එක අර ප්ලේන් එක ලෑන්ඩ් කරද්දි සීෂෙල්ස් වගේ. ඉතින් මොකද අයිලන්ඩ් එකකටනේ අපි ආවේ. ඉතින් ඔන්න කසුන් මෙතන අපි ආව ගමන් අපි බැලුවේ සල්ලි කීයක් හරි මාරු කරගන්න. අපි ඩොලර් 100ක් විතර මුලින් මෙතනින් මාරු කරගන්නවා. ඉතින් කසුන් සල්ලි මාරු කරගන්නකම් මං ගිහලා අපේ බෑග්ස් ටික ඔක්කොම ගත්තා. ඉතින් අපි සිංගප්පූරුවේ ඉඳලා සිංගප්පූරු එයාලයින් එකෙන් තමයි මැලේසියා වලට ආවේ. ඒකේ සාමාන්‍ය පැය එකමාරක පැයකට කිට්ටු වෙන්න ගමනක් තමයි තිබ්බේ. පොඩි මීල් එකක් හම්බුණා, පීසා එකක් හම්බුණා. ලස්සන view එකක් තිබ්බා. අර අපි කිව්වා වගේ ප්ලේන් එකෙන් එද්දි මුහුද පේනවා ටිකක් දුර යනකම්. ඊට පස්සේ අයිලන්ඩ් එක පේන්න ගත්තා. දැන් ඉන්නේ එයාපෝට් එකෙන් එළිය අපේ ටැක්සි එකෙන් එක. උදේ කිව්වා වගේ මේක වෙල් ප්ලෑන් ට්‍රිප් එකක්. ඉතින් ඒකින් හින්දා අපේ ට්‍රාන්ස්පෝර්ටේෂන්, හොටෙල් බුකින් ඒ සියලුම දේවල් අපි බුක් කරලා ඉවරයි. ඉතින් අපේ බලන්න යන්න තියෙන තැන් හෙට ඉඳන් තමයි පටන් ගන්නේ. රයිට් ඔන්න අපි නවතින තැනට ආවා. අපි දැන් ඉන්නේ මැලේසියාවල පෙනන් කියන අයිලන්ඩ් එකේ ජෝර්ජ් ටවුන් කියන සිටි එකේ. ජෝර්ජ් ටවුන් කියලා කියන්නේ පෙනන් අයිලන්ඩ් එකේ කැපිටල් සිටි එක. ඉතින් ඔන්න අපි දවස් 3ක් විතර මේ අයිලන්ඩ් එකේ ඉන්න හිතාගෙන ඉන්නවා. ඉතින් අපි ඔයාලට මේ vlog එකෙන් අරගෙන එන්නම් පෙනන් අයිලන්ඩ් එකේ මොනවාද එක්ස්ප්ලෝර් කරන්න තියෙන්නේ. ඒ වගේම ෆුල් ට්‍රැවල් ගයිඩ් එකක්. අනිත් එක තමයි පෙනන් අයිලන්ඩ් එකේ අපි සම්පූර්ණ එකම එක වීඩියෝ එකයි කරන්නේ නේද? ඔව්. මේක 3 star හොටෙල් එකක්. ඉතින් මෙතන ඉඳන් අපිට මේ ජෝර්ජ් ටවුන් එකේ ගොඩක් ටයිම් බලන්න, ඒ වගේම අපිට මේ අයිලන්ඩ් එකම එක්ස්ප්ලෝර් කරන්න මෙතන ඉඳන් ලේසි නිසා අපි මේ හොටෙල් එක තෝරගත්තා. මෙතන තියෙනවා ලස්සන view එකක්. මේ පැත්තේ තියෙනවා අපිට තියෙන සිටි view එකක්. ඒකෙන් එහාට අපිට පේනවා ලස්සනටම බීච් එකයි ලස්සන කඳු පන්තියකුයි නේද? හරිම ලස්සනයි. ඉතින් අද දවසේ අයිටනරි එකේ හැටියට අපිට අද මුකුත් නෑ, අපි ෆ්‍රී එකේ ඉන්න තියාගත්තා. ඉතින් හවසට කොහේ හරි ගියොත් ඕගලන්ට ඒ විස්තරත් අරන් එන්න. ඉතින් මේ වගේ අයිටනරි එකක් අපි හදාගත්තේ කොහොමද? ඒ වගේම අපි මැලේසියා එන්න සූදානම් වුණේ කොහොමද? ඒ පැකේජස් බුක් කරගත්තේ කොහොමද?
ඒ ගැන විස්තර අපි වීඩියෝ එකේ ඉස්සරහට ඔයාලට කියන්නම්. මෙහෙ දැකපු ස්පෙෂල් දෙයක් තමයි මෙහෙ ප්ලාස්ටික් වෝටර් බෝටල් පාවිච්චි කරන්නේ. මෙන්න මෙතන පොඩි නෝටිස් එකක් දාලා තියෙනවා. ඉස්සරහා තියෙනවා පියුරිෆයි එකක්. ඒකෙන් අපිට මේකට වතුර පුරව ගන්න පුළුවන්. ඇත්තටම හොටෙල් එකකට හොඳ කන්සෙප්ට් එකක් මම දැකපු. ඉතින් ඒකින්දම ඔයාලට පෙන්වන්න කියලා හිතුවා. වෝඩ්‍රොබ් එකෙත් අපිට සේෆ්ටි ලොකර් එකක්. මෙන්න මේ වගේ ලොකු ඉඩක් තියෙනවා අපිට ඇඳුම් එහෙම එල්ල ගන්න. Good morning. අද අපේ දෙවනි දවසේ මැලේසියාවල quick breakfast එකකින් පස්සේ ඔන්න අපි පික් කරන්න වාහනේ ආවා. ඉතින් අපේ පළවෙනි ලොකේෂන් එක Upside Down Museum එක. Upside Down Museum එක තාම වහලා ඒක 9 මාට තමයි අරින්නේ. අපි 9ට පිටත් වෙච්ච නිසා අපිට තව වෙලා තියෙනවා. ඒක නිසා අපි මුලින්ම ආවා ස්ට්‍රීට් ආර්ට් තියෙන තැනකට. මේ ස්ට්‍රීට් එකේ තනිකර තියෙනවා ස්ට්‍රීට් ආර්ට්. සමහර ආර්ට්ස් අර පරණ මිනිස්සු කියන්නේ මෙහි හිටපු පරණ කට්ටිය ජීවත් වෙච්ච විදිහ තමයි නිරූපණය වෙන්නේ. දැන් ඒක පොඩ්ඩක් ඒවත් එක්ක මික්ස් වෙලා නිකන් ෆැන්සි ඒවත් තියෙනවා. හරිම ලස්සනයි. මෙතන ස්ට්‍රීට් එකට එන තැනම තියෙනවා රික්ෂෝ. අපිට ඕන නම් ඇවිදින කම්මැලි වගේ නා රික්ෂෝ එකක් අරගෙන මේ ස්ට්‍රීට් වල වටේම ඇවිදින්න යන්න පුළුවන්. ඉතින් මෙතනට එනවා නම් බෙස්ම ටයිම් එක තමයි උදෙන්ම හරි එහෙම නැත්නම් සන්සෙට් එක. ඔන්න අපි ඊළඟට ආවා කෙක්ලොක් සී කියන ටෙම්පල් එකට. මේ ටෙම්පල් එක මැලේසියාවේ තියෙන ලොකුම බෞද්ධ විහාරය. ඉතින් මේකේ තියෙන මේ පන්සලේ තියෙන ආකිටෙක්චර් එක ගත්තොත් චීන, බුරුම, තායිලන්ඩ් මේ ඔක්කොගෙම එකතුවක් තමයි මේ තියෙන විහාරස්ථානයේ ආකිටෙක්චර් එක. ඉතින් ඒ වගේම දැන් මේ අපි ආවා උඩම හරියට උඩම ස්ථානයේ තමයි මෙන්න මේ ප්‍රතිමාව තියෙන්නේ. මේ ප්‍රතිමාවට කියන්නේ ගුවානින් ප්‍රතිමාව කියලා. මීටර් 30ක් මේ ප්‍රතිමාව උසයි. ඒ වගේම ලෝකඩ වලින් තමයි මේ ප්‍රතිමාව සම්පූර්ණයෙන්ම හදලා තියෙන්නේ. මෙතන තියෙනවා එක එක රිබන්ස් වගේක්. ඒ වල තියෙනවා එක එක විශ් කියන අපි පරිස්සමින් ආයි ගෙදර යන්න ලැබෙන්න මේ වගේ එක එක විශ් තියෙනවා. ඉතින් අපිට එකක් වෙන්න රිංගිත් එකයි. අපිට සල්ලි දීලා අරගෙන අපිට කැමති විශ් එකක් කරන්න පුළුවන්. කෙක්ලොක්සි කියන නමේ තේරුම තමයි ස්වර්ග දේවාලය කියන එක. මෙතන අනිත් ස්පෙෂල්ම දේ තමයි පෙනන් වල සිටි විව් එකක් බලන්න පුළුවන් මාරම ලස්සනයි. ඔයගලන්ට පේනද පිටිපස්සේ? අර පැත්තේ මුහුදට යනකම්ම පේනවා විව් එක. ඔයගලන්ට පේනද මෙතන ටවර් එකක් තියෙනවා මෙන්න මේ හරි. ඒක තමයි පෙනන් වල තියෙන උසම බිල්ඩින් එක. අපි ඉන්නේ ඊට එහා පැත්තේ හොටෙල් එකේ. පෙනන් ආවොත් මෙතනටත් එන්න අමතක කරන්න එපා. එනවනම් පුළුවන් නම් උදේ වරුවේ හරි එහෙම නැත්නම් හවස් වරුවේ හරි මෙතනට එන්න ලස්සන view එකක් එක්ක ටික වෙලාවක් මෙතන ගත කරලා යන්න පුළුවන්. මේ පන්සල තමයි මෙහි තියෙන ලොකුම බෞද්ධ පන්සල. ඒ ගැන නම් කියන්න වචන නැහැ. ඒ තරම් ලොකුයි මේක. ඉන්න මේ හරි ෆොටෝ එහෙම ගන්නවන අරගොල්ලෝ ආවන දවසේ මේදී. හරිම ලස්සන අර පැත්තේ කඳු ටික පේනවා. අටේ පට්ටගති අද උනිකන් අර උතන්දලා අල්ලෝ සුපිරිවා අම්මේ පුතේ අපනවා අපි ඊළඟට යන්න ආවේ පෙනන් හිල් වලට. මෙතන මේ රයිඩ් එක සෑහෙන්න ෆේමස් රයිඩ් එකක්. ගොඩක් කට්ටිය මෙතෙන්ට එනවා. ඒ ඔයගොල්ලන්ට මේ පේනවාද මේක කිව් එකේ තරමෙන් කොච්චර සෙනගක් එනවද නැද්ද කියලා. මේ වෙලාවේ නම් පොඩ්ඩක් සෙනග අඩුයි. මේ පැත්තේ තමයි ටිකට් කවුන්ටර්ස් තියෙන්නේ. මම දාන්නම් මේ ටිකට් වල ගණන් පල්ලෙහෙන්. මේ ගැන විස්තර චමරි තමයි දන්නේ. අපි චමරියෙන් අහලා බලමු. පණිකියුලට ට්‍රේනින් අපි ටිකට් ගත්තා. දැන් පොඩ්ඩක් ආව මොන හරි බඩට දාගෙන යන්න. අපි ගත්තා පාක්ලින් ෆැෂන් ෆෘට් එක. කන බොන දෙන්නෙක් එක්කන ආවේ. ඒකින්ද කන බොන තැන් වල නවත්තනොත් වැඩි. ඔයින්. Yeah, thank you.
මේක තමයි එලින අපි යන්නේ දැන් යසි අපි කොහෙද යන්නේ ට්‍රේන් එක හරි සන්තෝසයි මෙන්න මේක තමයි අපි යන්න තියෙන ට්‍රැක් එක අර උඩහට පේනවා මාරම ලස්සනයි හරියටම එකට තමයි ට්‍රේන් එක මෙතෙන්ට ආවේ 1:02ට පිටත් වෙනවා ට්‍රේන් එක මේකේ තියෙනවා මේ පිටිපස්සට යනකම් සීට් මේ විදිහට වාඩිලා ඉන්න පුළුවන්. වාව් මෙතන view point එකක් තියෙනවා ලස්සන. සම්පූර්ණ සිටි එකම පේනවා පොඩි හර මීදුම ගතියක් තියෙනවා. අපි අර පැත්තට යනකම් බොහොම පැහැදිලි ඕගොල්ලන්ට පේනවද කියලා මට ෂුවර් නැහැ. ඒ දින view point එකට පේන තැන් ටික. කොහොමද තියෙනවා? චමරිලා ඉන්නව වෙන්න මෙතන. අපි දැන් ඉන්නේ පෙනන් හිල් වල. ඉතින් මෙතන මේකට කියන්නේ මේ ෆෙනිකියුලර් ට්‍රේන් කියලා තමයි කියන්නේ. ඉතින් මේ අපි ආවා පෙනන් වල තියෙන කරන්න තියෙන ලස්සනම දෙයක්. ෆෙනිකියුලර් ට්‍රේන් ට්‍රැක් එක කිලෝමීටර් 2ක් දිගයි. ඒකත් එක්ක මේක සමහර ආටිකල්ස් වල තියෙනවා සවුත් ඊස්ට් ඒෂියාවල තියෙන දිගම ෆෙනිකියුලර් ට්‍රේන් ට්‍රැක් එක කියලා. ඒක ඇත්තට ලොකු නෑ. ඔයාලා දැක්ක ඇති. ඒක යන්න පුළුවන් ඒකේ 20 දිනකට වගේ උපරිම මේ වගේ තමයි යන්න පුළුවන්. ඉතින් විනාඩි 15න් 15ට පෙනන් හිල් වලට එන්න ට්‍රේන් ගන්න පුළුවන්. රෑ 11 වෙනකන් ට්‍රේන් තියෙනවා. උදේ 4 තමයි පටන් ගන්නෙ. පෙනන් හිල් තියෙන්නේ මුහුදු මට්ටමේ ඉඳලා අඩි 2733ක් උඩින්. ඉතින් අපි ජෝර්ජ් ටවුන් එකේ කියන පල්ලෙහා ඉඳලා පෙනන් හිල් වලට ආවා මේ ට්‍රේන් එකේ. අද හැබැයි ගොඩක් එහෙම ලොකු සෙනගත් නැහැ. මේක ඇත්තටම ඉස්සර පරණ කට්ටිය පාවිච්චි කරලා තියෙන ඒගොල්ලෝගේ එදිනදා ජීවිතේ වැඩවලට. හැබැයි දැන් ගොඩක් මෙතන ටුවරිස්ට් ඇට්‍රැක්ෂන් එකක් වෙලා ගොඩක් ටුවරිස්ට්ලා මෙතනට එනවා. මේකටම මේ ට්‍රේන් එකේ යන්නම එතකොට එක්කෙනෙකුට ටිකට් එක වෙන්නේ රිඟිත් 40යි. අප් ඇන්ඩ් ඩවුන් ටිකට් එක. මෙතන උඩට ආවහම මේකේ තියෙනවා ලස්සන මුල්ම දේ තමයි මෙතන උඩට ආවම ලස්සන view එකක් තියෙනවා. ඒ කියන්නේ මුළු ජෝර්ජ් ටවුන් එකම මෙතන පේනවා. හරිම ලස්සනයි. මුහුද පේනවා අර පැත්තෙන්, මේ පැත්තෙන් බිල්ඩින්ස් එක්ක, අර පැත්තෙන් කඳු ටික. හරිම ලස්සනයි. මෙතන තියෙනවා රෙස්ටුරන්ට් තියෙනවා කන්න. එතකොට මෙතන ටෙම්පල් එහෙම තියෙනවා. අපිට මෙතන ඇවිල්ලා පැය 2-3ක් ඉඳලා කාලා බීලා ඉඳලා යන්න පුළුවන්. හරිම වෙනස් ලස්සන අත්දැකීමක් ගත්ත පෙනන් ඇවිල්ලා දැනට දැන් මේ අපි අද උදේ ගියපු ඒවලින් ඔක්කොගෙම බැලුවොත් පෙනන් වල අපි මම ආසම තැන තමයි මේ පෙනන් හිල් ස්ටේෂන් එක. මෙතන ගොඩක් ආටිකල් වල අපි දැක්කේ මේ සන්සෙට් ටයිම් එකට ලස්සනයි කියලා. ඊට බෑගෙන යන දර්ශනයක් බලා ගන්න පුළුවන් මේ පැත්තේ. මේකේ උඩ තියෙන ගොඩක් ඇවිදින තැන් හරි ලස්සනට හදලා තියෙනවා. බොහොම හොඳට මේන්ටේන් කරනවා. අර මෙතන දැක්ක ගමන් අපිට හිතුණා අඩි අපිත් තියෙනවානේ මේ වගේ කඳුකර පැති. ඉතින් මේ වගේ ලස්සනට හදලා ගත්තොත් හොඳ ටුවරිස්ට් ඇට්‍රැක්ෂන් එකක් කරගන්න පුළුවන් තැන් තියෙනවා ඉතින්. මෙන්න මෙතන අපිට පේන්ට් එකක් ඇඳ ගන්න පුළුවන් 2 මිනිත්ස් වලින්. අන්න රතන අර මැව් එකේ තියෙන ඒ જાතිය මූණක් ෆනි ෆේස් එකක් ඇඳ ගන්න පුළුවන්. අපිත් බලමු එලිනා එකක් අඳින්න. අපේ අද දවසෙන් දැනට භාගයක් ඉවරයි. තව ටිකක් තියෙනවා අපිට එක්ස්ප්ලෝර් කරන්න. ඒ වගේම අපි වීඩියෝ මුලදී ඔයගොල්ලන්ට මතක් කරා මේ අපි කොහොමද මැලේසියා යන ගමන arrange කරගත්තේ.
ටිකට් බුක් කරගත්තේ වීසා ඇප්ලයි කරේ කොහොමද කියලා. ඉතින් අපේ මේ තනිකර ට්‍රැවල් අයිටිනරි එක එතකොට වීසා ටිකට්ස් මේ ඔක්කොම අපි කරේ සීසේට් ට්‍රැවල් ඒජන්සි එකෙන්. ඇත්තටම අපේ මැලේසියා මේ පෙනන් ලංකාවේ එන ලොකු ආසාවක් තිබ්බා. අපි යාළුවගේ දැක්කා හොඳ පැකේජ් එකක් තියෙනවා. ඊට අමතරව අපි තව ආස කරන දේවල් වගේ ඇඩ් කරා. ඉතින් අපිට ඕන විදිහට කස්ටමයිස් කරලා අපේ ට්‍රැවල් පැකේජ් එක ඕන රටකට ගොඩක් රටවල් තියෙනවා. ඇත්තටම අපි යන්න හිතගෙන හැම රටම තියෙනවානේ. තියෙනවා. ඒ වගේම තමයි ඒගොල්ලන්ගේ සර්විස් එක මාර හොඳයි. අපි එතෙන්ට ගියාම අපිට මැලේසියා ටුවර් එකට ඕන ඩොකියුමන්ට්ස් ටික වෙනම ලිස්ට් එකක් දුන්නා. ඒ ටික රෙඩි කරගෙන ඊට පස්සේ අපි ඒ ටික බාර දෙන්න ගියා. ඉතින් ඔෆිස් එකේ ස්ටාෆ් එකත් සෑහෙන හොඳයි. ටක් ගාලා අපිට වැඩ ටික කරලා දුන්නා. අනේ තියෙන්නේ දෙහිවල හන්දියේ හරිම ලේසි ඕන පැත්තක ඉඳලා පාකින්ද එතන ස්පේස් එකත් ඕන තරම් තියෙනවා. ඉතින් ඒ නිසා ඔන්න අපේ මේ මැලේසියා ට්‍රිප් එක ඇත්තටම හරිම ලස්සන වුණානේ. අපිට ඔක්කොම ලේසි ට්‍රාන්ස්පෝර්ටේෂන්ද කෑම බීමද මේ හැම දෙයක්ම අත ළඟටම තියෙනවා. එකම තැනකින් ගන්න කරගන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ට සීසෙට් එකේ පැකේජස් ගැන දැනගන්න ඕන නම් ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එක මම දාන්නම් ස්ක්‍රීන් එකේ. ගිහලා බලන්න. එතන තියෙනවා ගොඩාක් පැකේජස්. එහෙනම් ඉතින් අපි ඊළඟට යන් අද දවසේ අපිට තව තියෙනවා සිටි ටුවර් එකේ කොටස් ටිකක් ඉතුරු වෙලා තිබුණා. සාමාන්‍ය සිටි ටුවර් එක පැය 3ක් තමයි මේගොල්ලෝ දෙන්නේ. ඉතින් අපි පොඩ්ඩක් ඒක එහෙට මෙහෙට කරගත්තා. මොකද උදේවරුේ තමයි සිටි ටුවර් එක තිබ්බේ. එතන තියෙන සමහර ඇට්‍රැක්ෂන් බලන්න යන්න සිටි ටුවර් එක විතරනේ අපි පේ කරේ. ඒ ඇට්‍රැක්ෂන් වලට වෙනම ගෙවන්න ඕනේ. ඉතින් ඒකත් ඔන්න ඔයගොල්ලෝ මතක තියාගන්න. මේක රෑ වෙනකම් එක්ස්ප්ලෝර් කරන්න දේවල් තියෙනවා. අතන රෙස්ටොරන්ට් එකක් තියෙනවා. ගොඩක් ඇක්ටිවිටීස් තියෙනවා. ඒ වගේම දැන් අපි අර පැත්තට ගියේ ඒක තියෙන නේචර් ට්‍රේල් එක. ඒ නේචර් ට්‍රේල් එක ඇතුලේ තමයි ස්ක්‍රයි බ්‍රිජ් එකක් තියෙන්නේ. ඉතින් අපි ඒකට ගියොත් තව පැය එකමාරක් විතර යනවා. ඒතකොට අපිට අර සිටි ටුවර් එක යන්න වෙන්නේ නැති නිසා අපි හිතුවා ඒ වැඩේ පොඩ්ඩක් කැන්සල් කරලා අරගෙන යනවා කියලා. ඉතින් ආයි දවසක් ආවොත් ෆුල් ඩේ එකක් මේකට තියාගෙන එන්න කියලා ප්ලෑන් කරගෙන තමයි ඔන්න යන්නේ. කොෆියන් චොක්ලට් ෆැක්ටරි එකක් කියන්න බෑ. මේකේ සාම්පල් ටෙස්ට් කරලා ඕනනම් අරගන්න පුළුවන්. අපි කැමති ඒවා ඔෆර්ස් තියෙනවා buy 4 get 1 free buy 8 get 1 free ඒ විදිහට. ඉතින් මෙතන කොෆි ජාති තියෙනවා 25කට වැඩිය. දැන් අපි try කරා white coffee ඊළඟට coconut coffee එක එක රහයි පිස්සු හැදෙනවා. ඉතින් try කරන්න ඕනේ ඔක්කොම ටික. මේක සිටි ටුවර් එකට include වෙනවා. ඉතින් මෙතනට ඇවිල්ලා මොකද මේක ඉතින් මෙතනට ඇවිල්ලා එතකොට අර විදිහට try කරලා බලලා කැමති නම් purchase කරන්න තියෙනවා. ටේස්ටිං කරන්න આવුත් කිසිම ගානක් අය කරන්න ෆ්‍රී. ඉතින් ඔයාලට try කරලා බලලා කැමති ඕනනම් මොන හරි කොෆි එකක් මෙතනින් ගන්න පුළුවන්. ඉතින් කොෆි වර්ග තියෙනවා සෑහෙන ප්‍රමාණයක්. ඒ වගේම කුකීස්, ස්වීට්ස් වර්ග මේ වගේ ගොඩක් ಜಾති තියෙනවා. අත දික් කරගත්ත ගමන්ම ඉන්නේ. අපි ඒවා thank you පැක් එකක් එකපාර ගත හැකිනේ. මගේ බර්ත්ඩේ එක තියෙන නොවැම්බර් 1 වෙනිදා මේක හැම අරන් දෙනවද? ඊට කලින් මගේ බර්ත්ඩේ එක තියෙනවා. ෆාදර්ස් ඩේ එක ආවා. ඒක මතකත් නැහැ. මදර්ස් ඩේ එක මතකුනේ නෑ නේ. නිසා ෆාදර්ස් ඩේ අමතක කරා. Thank you brother. Thank you very much. කොෆි චොක්ලට් ට්‍රයි කරලා අපි ආවා අපේ අද දවසේ තවත් තැනකට. ඒ තමයි මෙන්න මේක. බී ගැලරි. මේ වදනේ දේවට කියන්නේ. ඔව් මේ වද. ඒවා තියෙනවා. එතකොට ඒකෙන් මේ පැණි ගන්න විදිහ අර නිකන් පොයින්ට්ස් විදිහට ඇති. ඉතින් අපි ගිහිල්ලා ඉතින් ඕක බලලා නැහැ නේ. ඉතින් අපි ගිහිල්ලා බලමුනේ. ඔව් ගිහිල්ලා ඒක බලමු. අයියනේ අපි එළියේ ඉඳන් ඔක මේ අනුමාන කරන්නේ. ඒක තමයි අපි යන්නේ. එන්න ඉන්නවා චමරි. මෙන්න තියෙනවා සල් ගහ. බොට්නිකල් ගාඩන් එකට අපි ආවා ඔන්න. මෙතන ටිකක් ඕපන් ඒරියා එකක්. තාම ගාඩන් එක පටන් ගත්තා දැන් අපි ඉන්නේ. රෙකමන්ඩ් කරන්නේ මේ වගේ වෙලාවක කියන්නේ අපි දැන් ආයේ හවසනේ. හවස් වෙලාවක හරි උද්දී වරුවක හරි එනවා නම් හොඳයි. නැත්තම් අවුව සැර වැඩි වෙයි කියලා තමයි මට හිතෙන්නේ. මේක තියෙනවා මෙන්න මේ වගේ මේ පුංචි ට්‍රේල් එකක්. කැලේ ඇතුලේ ඇවිදින්න පුළුවන්. මේ හරි ගස් තියෙනවා සෑහෙන ලොකු ගස්. පොඩි නිකන් නේචර් ට්‍රේල් එකක් වගේ. පාත් එකක් හදලා තියෙනවා මේක ඇතුලේ ඇවිදින්න පුළුවන්. මේ බොට්නිකල් ගාඩන් එකට මම හිතන්නේ
දවල්වරු යාවත් කිසි අවුලක් නැහැ. හොඳ ගස් ටිකක් එහෙම හැදිලා තියෙනවා. දවල්ටුනත් මම හිතන්නේ හෙවණයි මේ ඇඟට දැනෙන කූල් ගතිය එහෙම හොඳටම තියෙනවා ඇති. හවස ඕගොල්ලන්ට එන්න පුළුවන් ෆැමිලි එකක් ආවොත් ඉස්සරහා අපි පහු කරපු ගාඩන් එකේ පොඩි අයට සෙල්ලම් කරන්න පුළුවන්. ඒකින්ද එතන රෙකමන්ඩ් කරන්න පුළුවන්. උදේවරු ආවත් මම හිතන්නේ දවසේම ඇවිදලා බලන්න පුළුවන් ලස්සන තැනක්. අපි ආව නැෂනල් පාර්ක් එක ඇතුළට. මේ නැෂනල් පාර්ක් එකේ නම තමයි තමන් නෙගාරා පුලෝව් කියන නැෂනල් පාර්ක් එක පෙන්වන්නවලා තියෙන. ඉතින් මේක ඇත්තටම පොඩි ට්‍රේල් එකක් තියෙන්නේ සහ පොඩි හයිකින් එකක් තියෙනවා. මේක යන ගමන් අපිට බීච් ඇක්සස් තියෙනවා. බීච් වලට යන්න පුළුවන්. ඉතින් දැන් පටන් ගත්ත විතරයි. තාම මෙතන. යන්ද කසු. නැෂනල් පාර්ක් එකක් කියලා කියන සාමාන්‍යයෙන් එක්ක කැලේත් එක්ක පොඩි මේ වෙච්ච එකක්නේ. දැන් මේ නැෂනල් පාර්ක් එක මෙන්න මේ වගේ යන පාත් එකේ පටන් ගත්ත ගමන් දිගටම තියෙන බීච් එක. එතන පොඩි හෙල්ලනට අපේ ඔන්චිලාවකුත් හම්බුණා. අපිට වගේ පොඩි ෆෑන් එක පෙන්නන්නකෝ වීඩියෝ එකට. hiking girl. අපි දැන් ආවා කිලෝමීටරයක් වගේ ඇතුළට. ඉතින් මේ නැෂනල් පාර්ක් වල මෙහි තියෙනවා මේ පැත්තේ පේනවා වගේ රෙස්ට් ඒරියා. රෙස්ට් එකක් අරගෙන අයිමත් ඉතුරු කිලෝමීටර 3 යන්න පිටත් වෙනවා. රෙස්ට් ටයිම්. ලස්සන view එකක් තියෙනවා. කඳු ටිකත් එක්ක අර ඒ මුහුද. අපි යන්නේ මංකි බීච් එකටයි ලයිට් හවුස් එකටයි. මෙතන මේ දවස්වල ටෙම්පරරි ක්ලෝස් කරලා තියෙන්නේ. එතන බීච් එකේ පැත්තේ ඒ පාර මම හිතන්නේ හදනවා. අපි අර ටර්ටල් බීච් එකට ටර්ටල්ස්ලා බලන්න යන්න හිටියා. හැබැයි අපි මේ පැත්තට ආව. මේ පැත්ත ලස්සන නිසා මොකද අපිට ලයිට් හවුස් එක ගාව හසුන් කිව්වා ලස්සන view එකක් තියෙනවා කියලා නේ. ලස්සනයිද? මා ලස්සනයි එතන. ඉතින් අපි බැලුවා අයිමත් හැරිලා අර පැත්තට යන්න කියලා. මේ මොකද මෙහෙන් යන්න ගියොත් අපිට තව පැය 3ක්වත් යයිනේ. පැයක් විතරයි. මොකද විනාඩි 45ක් විතර අපි දැන් මෙතනට ආවනේ. කමක් නැහැ මේ නේචර් ට්‍රේල් එකේ ආවනේ පොඩි වෙනස්. අපි හැම රටකම ගියාම අපි හරියසේ නේචර් ට්‍රේල් යන්නේ. ඉතින් ඔන්න ඒ එක්ස්පීරියන්ස් එකත් පොඩ්ඩක් හරි ගත්ත මේ ට්‍රිප් එකෙත්. එහෙනම් අපි දැන් යන් අපේ ඊළඟ තැනට නේ. ඔව් ඒ වගේම තමයි මේකේ මේ බෝට් රයිඩ් එකක් යන්නත් පුළුවන්. බෝට් එකකින් යනවා නම් නැෂනල් පාර්ක් එකේ ඇතුළේ මේ යන්නේ. බීච් එක අයිනේ ටික තමයි බෝට් එකෙන් පෙන්නගෙන යන්නේ. එතකොට එක තැනක් තියෙනවා මංකි බීච් කියලා. එතනින් බැහැලා අපිට එතන තියෙනවා බාබකියු, වෝටර් ස්පෝර්ට්, ATV ඒ ඕන එකක් try කරන්න පුළුවන්. ඒවට වෙනම ගෙවන්න ඕනේ. ඒක වෙනම තැනක්. ඊට පස්සේ එතනින් අපිට කෙලින්ම ආයෙත් ඇතුළට යන්න පුළුවන්. පාර්ක් එක නැෂනල් පාර්ක් එකට ඇතුළට එනවා නම් තව රින්ගිත් 50ක් එක්කෙනෙක්ට ගෙවන්න ඕනේ. ඒ කියන්නේ නැෂනල් පාර්ක් එකේ ෆී එක අපි ගෙවන්න. ඒ වගේම තමයි මංකි බීච් එකේ ඉඳලා අපි ආයි නැෂනල් පාර්ක් එක ඇතුළට එනවා නම් නැෂනල් පාර්ක් එකේ ෆී එක ගෙවන්න ඕනේ. නැත්නම් මේ නැෂනල් පාර්ක් එකේ නෝමල් එනවා නම් එක්කෙනෙක්ට වෙන නැෂනල් පාර්ක් එකට රින්ගිත් 50යි. යන්න හැරිලා යනකොට මෙතන ඇතුළට ආව එක්කෙනෙක් අපිට කිව්වා තව විනාඩි 5ක් අනිත් පැත්තට කියන්නේ වහලා තිබ්බ පැත්ත දකුණු පැත්තනේ. වම් පැත්තට ආවොත් මේ වගේ පොඩි පූල් එකක් තියෙනවා. නැචරල් පූල් එකක් තියෙනවා කියලා අපි පොඩ්ඩක් නාගන්න. අපි ආවා. ඕගොල්ලෝ නැෂනල් පාර්ක් එක මේ වගේ තැනක නාලා නැද්ද? නාලා බලන්න. අපේ සිටි ටුවර් එකේ මිස් වෙච්ච තැනකට අපි ආවා. ඒ තමයි අප්සයිඩ් මියුසියම්. ගිහලා බලමු ඒක ඇතුළට. නූල් දාන්න.
අද දවස අපි පෙනන් වල ගත කරන අන්තිම දවස. අද දවස සම්පූර්ණයෙන් වෙන් කරේ එලිනට. චමරිට අද පොඩි රෙස්ට් එකක් දීලා මම ගියා එලිනත් එක්ක දවස ගත කරන්න. ඉතින් එයාව එක්කන් ගියා පෙනන් වල තියෙන ලොකුම ඉන්ඩෝර් තීම් පාක් එකට. හරියටම කිව්වොත් පෙනන් වල තියෙන උසම බිල්ඩින් එකේ පස්වෙනි තට්ටුවේ තමයි මේ තීම් පාක් එක තියෙන්නේ. චන්ඩිග කොහොමද අම්මටත් බෑ මෙහෙම ඩ්‍රයිවිං ඔන්න බා ඩෙලිලගේ ඩ්‍රයිවිං ආ ඒ වගේම ඔයාලට මෙතන කවුන්ටර් එකෙන් ටිකට් එකක් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔන්ලයින් බුකින් එකක් දාන්නත් පුළුවන්. ඉතින් අපි දෙන්නට අද දවසම තියෙන නිසා අපි 12 ඇට්‍රැක්ෂන්ම බලන්න ටිකට් එකක් ගත්තා. ඒ වගේ මේකට මේ ටවර් එකේ උඩම තියෙන ස්කයි වෝක් එකත් ඉන්ක්ලූඩ් වෙනවා. කොහොම හරි එදා දවසේ අපි දෙන්න මාර ෆන් එකක් ගත්තා. ඉතින් ඊළඟ vlog එකෙන් අපි ඔයාලට අරන් එන්නම් ලංකාවේ වල බලන්න යන්න තියෙන ලස්සනම තැන් ටිකක් ගැන. එහෙනම් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන් යන්න. ඊළඟ එපිසෝඩ් එකකින් හම්බ වෙමු. 1 2 3 go